දෝසි මාමා කිතුල් පැණි පුඩින් එක තමයි මේ තියෙන්නේ. ඉතින් ගිය පාර වීඩියෝ එකේදී අපි කිව්වා වගේම කිතුල් පැණි පුඩින් එකක් අපි හදලා ඉක්මනට දෙනවා කියලා. ඔන්න අපි දුන්නා, අද හැදුවා. මං හිතන්නේ ලබන සතියේ මුල ඉඳන් ඔයාලට මේක ගන්න පුළුවන්. අපි කියන්න මම ඉස්සරහ වීඩියෝ එකේදී මිල ගණන් කියන්නම් කොහොමද මිල ගණන් කියලා. මොකද මේ කිතුල් පැණි අපිට හරි සප්ලයර් කෙනෙක් ඉන්න ඕන, හරියට එක දිගටම සප්ලයි කරන්නත් ඕන. නැත්තම් කිතුල් පැණි නැතුනොත් මේ වැඩේ කරගන්න බෑ. මොකද ඔයාලට තේරෙනවා කිතුල් පැණි හොඳම කිතුල් පැණි එක තිබ්බොත් තමයි මේකේ ටේස්ට් එක හරියටම එන්නේ. ඉතින් ඒකත් එක්ක ඉස්සරහට අපි දෙන්නම් මේ කිතුල් පැණි පුඩින් එකත් ඔයාලට. සහ මේ දවස් ටිකේ අපි එළියට යන්නේ නෑ කාට් එක, හේතුව මේ වැස්සත් එක්ක හැන්දෑවට වහිනවා. එතකොට අපිට කාට් එක අරගෙන ඉන්න බෑනේ. නමුත් ඔයාලට නුවර, ගම්පොළ, පේරාදෙණිය, කටුගස්තොටාවට කෙනෙක් නම් ඔයාට පුළුවන් කතා කරලා කෝල් එකක් දාලා ඕඩර් එකක් දාලා ගෙන්න ගන්න, ගෙදරටම ගෙන්නගෙන ඔයාලට රස බලන්න පුළුවන් දෝසි මාමා කැරමල් පුඩින් එක. කිතුල් පැණි පුඩින් එක තාම අපේ මාකට් එකට දාලා නෑ. නමුත් කැරමල් පුඩින් එක දැනට ඔයාලට ගෙන්නගෙන ටේස්ට් එක බලන්න පුළුවන්. ඉතින් 0777 902 558 කියන නම්බර් එකට WhatsApp message එකක් දාලා හෝ කෝල් එකක් දීලා ඔයාලට පුළුවන් ගෙදරටම ගෙන්න ගන්න දෝසි මාමා කැරමල් පුඩින් එක. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී ඔයාලා හම්බ වෙනකන් ඔයාලා හැමෝටම ජය වේවා.